අදත් සුපුරුදු පරිදි ස්පෙලිං පාඩමක් රැගෙන අපි පැමිණියාම ලෙස සජීවීව සරලව ඉංග්‍රීසි වචනයකට අකුරු ගලපන ආකාරය කියා දෙන සරල පාඩම. ඉතින් මූලිකව අපි දන්නවා ඩබල් ඕ ආවොත් ඌ කියලා හැදෙනවා. ඩබල් ඕ වලින් විතරද ඌ කියලා හැදෙන්නේ? නැහැ. ඕ අකුර විතරක් ඇවිල්ලා ඌ කියලා හැදෙනවා. දැන් ඇත්තටම වචන වලට අකුරු ගලපනකොට වැඩිපුරම ප්‍රශ්න තියෙන තැන් මොනවද කියන එක අපි වැඩි අවධානයකට ලක් කරන්නේ. දැන් ඕ අකුර සාමාන්‍යයෙන් ඔයන්නේ શબ્දේ ලබා දෙන බව අපි දන්නවා. ඒකේ විවාදයක් නැහැනේ. got got ගත්තා. තේරුණා කියනත් got කියනවා. මට ඒක තේරුණා. I got it. මට ඒක තේරුණා. ඇමරිකන්ස්ලා ඒ වගේ බ්‍රිටිෂ් අය එහෙම කියනවා ගොචා කියලා. ගොචා කියන්නේ තේරුණා කියන. I got it. got. ඉතින් ඩබල් ඕ ආවොත් ඌ කියලා දෙනවා. සමහර තැන්වල ඌ අකුර විතරක් ඇවිල්ලා ඌ කියලා දෙනවා. ඉතින් මේක අපි 50ට 50 නීතියෙන් ඉගෙන ගන්නවා කියලා අපි කියන්නේ. ඔයා නිතරම බලන්න ඕනේ. ක්‍රම දෙකක් තියෙනවා ඌ කියලා શબ્දයක් ඇදෙන. ඒ ක්‍රම දෙකෙන් මොකක්ද මෙතෙන්ට එන්නේ කියලා අපි හඳුනා ගන්න ඕනේ. දැන් මුලට root කියලා කියනවා. ගසක මුල root R double O T. එතන root කියලා ඇදුනට F double O T වුණොත් foot. foot කියන්නේ පාදය. පාදේ පහළ කොටස. F double O T foot. අඩිය කියන්නේ foot. බහුවචනයේ අඩි කියන්නේ feet. F double E T. ඒතර double O ඇවිල්ලා උයන්න විතරක් શબ્ද වෙන අවස්ථාත් කිහිපයක් තියෙනවා. B double O K book. නමුත් L double O S C loose. මම හිතනවා මේ වචන ලියලා පෙන්වන එක තමයි වඩාත් සුදුසු. L double O S C loose. loose කියන්නේ නැති වෙනවා. අහිමි වෙනවා. කියන අදහස දෙන පදයක්. එකක් අනිත් එක බුරුල් කියන අදහස දෙන පදයක්. දැන් ඕකේ නැති වෙනවා කියන loose එක මොකක්ද? බුරුල් loose එක මොකක්ද? ඕකත් ඔය අඳුන ගන්න ඕනේ. නැති වෙනවා loose එකේ තියෙන්නේ එක ඕ අකුරයි. ඒ කියන්නේ ඕ අකුර විතරක් ඇවිල්ලා ඌ කියලා ශබ්ද වෙන අවස්ථාව. නැති වෙනවා loose එකේ තියෙන්නේ එක ඕ අකුරයි. මට නැති වෙන්න කිසිම දෙයක් නැහැ කියලා අපි කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? මට තියෙනවා කියන්නේ I have. නැහැ කියන්නේ කිසිම දෙයක් නැහැ. I have nothing. මට නැති වෙන්න කිසිම දෙයක් නැහැ. I have nothing to lose. I have nothing to lose. මට කිසිම දෙයක් නැහැ. I have nothing. මට නැති වෙන්න කිසිම දෙයක් නැහැ. I have nothing to lose. බුරුල් ලූස් එක L double O S E. L double O S E. ඒ තියෙන්නේ බුරුල් ලූස් එක. බුරුල් කරනවා කියනකොට ඉංග්‍රීසි භාෂාවේ ක්‍රියාපදයක් යොදනවා loosen කියන. L double O S E N. ඒ loose කියන වචනේ අගටම එන්න අකුරක් එකතු කළාම ක්‍රියාපදයක් බවට පත් වෙනවා. Can you loosen your trousers? ඔයාලට පුළුවන් ද කලිසම් පොඩ්ඩක් බුරුල් කරන්න? දැන් නර්ස් කෙනෙක් ඉල්ලීමක් කරනවා වැක්සින් එක ගහනකොට කලිසම් පොඩ්ඩක් බුරුල් කරන්න කියලා. දැන් කොරෝනා වැක්සින් නම් ගහන්නේ නැහැ කලිසම් බුරුල් කරලා ඒක අතට ගහන්න. සමහර ඒවා කලිසම් බුරුල් කරලා ගහනවා තියෙනවා. එතකොට අපි අහනවා can you loosen your trousers? ඔයාලට පුළුවන් ද ඔයාගේ කලිසම පොඩ්ඩක් බුරුල් කරන්න? එතන ලූ කියන શબ્දය ආවේ L double O ලූ ඊළඟට අල්සයන්න SE අල්සයන්න SE can you loosen අල්නයන්නක් ඇහෙන නිසා අල්නයන්නට එන්න අකුර දාලා තියෙනවා හල් අකුරකට එක අකුරක් එන අවස්ථාවක් තියෙනවා දැන් අල්නයන්න නම් එන් විතරක් ලියන අවස්ථාවක් තියෙනවා දැන් අපි L double O T කියන වචනය ගත්තොත් loot කියන්නේ මම් පහරනවා මංකොල්ල කනවා loot මංකොල්ල කාලා ලබාගත් වස්තුවටත් loot කියලා කියනවා
අපි හිතමු කවුරු හරි මන්දිර හදාගෙන ලස්සනට ජීවත් වෙනවා. එතකොට අපි කියනවා this is a loot කියලා. මේක මේ අනුන්ගෙන් පැහැරගත්ත වස්තුවක්. ඒතර අනුන්ගෙන් පැහැරගත්ත වස්තුවර නාමපදයක් loot. එහෙම මම පහරනවා පැහැර ගන්නවා කියන අදහසින් ක්‍රියාපදයක් loot. ඒක අතීතයට හරවනකොට මොකද වෙන්නේ? ed එකතු වෙනවා. she looted me කිව්වොත් ඇය මාව සම්පූර්ණයෙන් හුරන් කෑවා කියලා කියන්නේ ඇය මාව මංකොල්ල කෑවා කියලා. සමහර අය ඉන්නවා එහෙම යාළු වෙලා එහෙම මංකොල්ල කනවා වගේ සම්පූර්ණයෙන් හුරන් කන අය. පිරිමියෙක් ඉන්නවා මෑතකත් මම දැක්ක පත්තරේ දාලා තියෙනවා. එහෙම පිරිමි කෙනෙක් කියන්නේ. ගැහණු අයව එහෙම ලූට් කරනවා. කරාබුදිගේ හිටන් ගලව ගන්නවා. ඉතින් she looted me. නැත්නම් he looted me. loot වල අතීතය looted වෙන්නේ. එතකොට L double O T තමයි loot වෙන්නේ. ඌ කියලා ඇදෙනවා double O වලින්. ඊළඟට O අකුර සම්බන්ධව අපි දන්නම දෙයක් තමයි O අකුරේ ඔයන්නේ શબ્දය අනිවාර්යෙන් තියෙනවා. එතකොට මට ඒක තේරුණා කියලා අපි කොහොමද කිව්වේ? I got it. I got it. නිතරම ඉංග්‍රීසි භාෂාවේ වාක්‍යයක් හදනකොට එතෙන්ට වාක්‍ය මුලට පුද්ගලයෙක් දාගන්න. I got it. මට ඒක තේරුණා. I got it. උණුසුම් කියන්නේ මොකද්ද වචනේ? hot. දැන් මේ hot කියන වචනේ දැනගත්තට වැඩක් නැහැ. මේ වචනේ භාවිතා කරන විදිහව දැනගන්න. මේ වචනේ අපි භාවිතා කරන්නේ it's කියන කොටස මුලට දාලා ලස්සනයි කතා කරනකොට මොන හරි උණුසුම් දෙයක් අතට ගත්තාම අපි කියන්නේ it's hot කියලායි. it's hot කියන්නේ උණුයි උණුසුම් කියන එක. ඒක උණුයි. it's hot. නිකන් hot කියන පුරුදු වෙන්න එපා. සීතලයි නම් it's cold. එතකොට O ශබ්දය O අකුරෙන් ගන්නවා ඒකේ. විවාදයක් නැහැ. it's cold. cold කියනකොට ko යන්න CO අල්ලා යන්න L අකුරෙන් අල්ලා යන්න D අකුරෙන්. දැන් එතන හල් අකුරකට එක අකුරයි. it's cold. it's කියලා ලියන්නේ කොහොමද? I අකුරයි T අකුරයි උඩින් කමා S අකුරයි. it's cold. එතකොට සීතලයි නම් it's cold කියලා කියන්නේ. දැන් තේ එකක් අතට ගන්නවා ඔයා. තේ කෝප්පේ අතට අරන් බලනවා. අතින් අල්ල බලනවා. අනේ තේ කෝප්පේ සීතල වෙලා. කොහොමද කියන්නේ? it's cool කියලාද කියන්නේ it's cold කියලා. it's cold. it's cold. සීතලයි. cool drinks කියන වචනේ හරි. ඒක වෙනම මතක තියාගන්න. යම් දෙයක් අතින් අල්ලුවාම සීතලයි නම් cold කියන පුරුදු වෙන්න. ටච් කළාම සීතල දැනෙනවා නම් it's cold. දන්නේ නැහැ නේ අද වෙනකන් උන්. අතින් ඇල්ලුවාම යම් දෙයක් සීතලයි නම් it's cold. උණුසුම් නම් it's hot. මද උණුසුම නම් it's warm. ඒ warm කියනකොට O යන්නක් ගහනවා. නමුත් ඒ warm වල O යන්න ගන්නේ A අකුරෙනුයි R අකුරෙන්. අපි දන්නවා ඉංග්‍රීසි වල මේ A අකුරේ O ශබ්දය බහුලව තියෙනවා. එතකොට W අකුරයි A අකුරයි ආවහම wo කියලා ශබ්ද වීම අපිට ආධුනික දෙයක් නෙමෙයි, අමුතු දෙයක් නෙමෙයි. warm වල ඇදීමක් වෙන නිසා R අකුරකුත් එනවා. අල්මායන ටෙම් අකුර. අල්මායන ටෙම් අකුර එන්නේ. අර wo කියලා ඇදෙන තැන it's warm කියලා තමයි අපි යොදන්නේ. ඒ උණුසුම්. it's warm. ඒ අකුරයි R අකුරයි ඇවිල්ලා O කියලා ඇදෙනවා. warm. ඒ අකුරයි R අකුරයි O. මොකද ඒ අකුරේ O ශබ්දය තියෙනවා. අපි හැමතැනකදීම ඒ අකුරෙන් O ශබ්දය එනවා කියලා කියනවා නෙවෙයි. හැමතැනකදීම O අකුරෙන් O ශබ්දය කියලා එනවා කියලා හිතන්නත් එපා. O යන්නේ ශබ්දය ඒ අකුරෙනුත් ගන්නවා O අකුරෙනුත් ගන්නවා කියලා අන්න එහෙම අපි 50ට 50 නීතිය හිතේ තියාගත්තාම අපිට අර ස්පෙලිං දැකපු ගමන් මතක හිටිනවා. එතකොට warm වල තියෙන ඒ අකුර. warm. හැබැයි අපි normal කියලා ලියනකොට normal එතනත් O ශබ්දයක් නෙන්නේ. එතන no කියලා ඇදෙන්නේ NOR. එතකොට NOR no එකත් ජනප්‍රියයි. දැන් අතර wo උනේ WAR. WAR wo එක යුද්ධයටත් කියනවනේ. ඒ කියන්නේ මේක ජනප්‍රිය භාවිතයක්. A අකුරයි R අකුරයි ඇවිල්ලා O කියලා ශබ්ද වීම ජනප්‍රිය භාවිතයක්. බෝම් වල තියෙනෙත් ඒකමයි. උණුසුම් කියනකොට. WAR wo යුද්ධය. අපි සිවිල් wo කියලා කියන්නේ රට ඇතුලේ තියෙන යුද්ධයක්. රට ඇතුලේ තියෙන ජනවර්ග අතර තියෙන යුද්ධයක් නැත්නම් එකම ජනවර්ගය අතර දේශපාලන මත නිසා ඇතිවන යුද්ධයක් සිවිල් වෝ කියලා කියනවා. සමහර විට අවියාවිද අතට ගන්න නැතුව
ඒ යුද්ධයේ මතවාද වශයෙන් පවතිනකොට අපි ඒක කියනවා cold war එකක් කියලා. සීතල යුද්ධය. තාම ඇවිලිලා නැහැ. මතවාද වශයෙන් වෙන් වෙලා ලොකු ගැටීමක් තියෙනවා. හදවත් තුල මේ ජන වර්ගවල ගිනි ඇවිලෙනවා බුර බුරා. ඒතර ඒක cold war එකක් සීතල යුද්ධය. බලන්න cold කියන වචනේ. සීතල කියන වචනේ පාවිච්චි කරන හැටි දැන් පරිසරයේ සීතලයි නම් cold. අපි කියනවා මට සීතලක් දැනෙනවා කියලා. I'm feeling cold. I'm feeling cold. මට සීතලක් දැනෙනවා. feeling කියනකොට fee කියලා ඇදීමක් එනවා. ඒ fee කියන ඇදීම if double e කියලා ගන්න. ලියන්න li. නමුත් අර in කියලා શબ્දයක් එනකොට ing එනවා. feeling. e කියන ඇදීම double e වලින් ගත්තේ. double e වලින් e කියලා අදිනවා බහුලව. එතකොට feel වෙන්නේ දැනෙනවට ක්‍රියාපදය f double e l. f double e l e කියලා ඇදෙන වචනේ. ඉතින් අපි දැන් සාකච්ඡා කළා double o වලින් මේ ඌ කියලා දෙන ආකාරය. නමුත් සමහර තැන්වලදී අපි දැක්කා ඕ අකුර විතරක් ඇවිල්ලා ඌ කියලා ඇදෙනවා. lose LOSE මතකද මේ වචනේ? I have nothing to lose. I have nothing to lose. මට නැති වෙන්න කිසිම දෙයක් නැහැ. I have nothing to lose. දැන් අපි ගත්තොත් ඌ කියලා ඇදෙන තවත් වචනයක් MOON. මොකක්ද MOON කියන්නේ? හඳ moon. MOON moon ඌ කියලා ඇදෙනවා. ඒ වගේම CH කියන අකුරු දෙකත් එක double O ආව. චූ කියලා ඇදෙනවා. CHOOSC මොකක්ද? CHOOSC choose. තෝරා ගන්නවට ක්‍රියාපදේ. තෝරා ගන්නවා ක්‍රියාපදේ CHOOSC. choose. You can choose. You can choose what you like. එතන what කියන්නේ දේවල් කියන එක. ඔබට පුළුවන් ඔබ කැමති දේ තෝරගන්න. ඔබට පුළුවන් ඔබ කැමති දේ තෝරගන්න. You can choose. what කියන්නේ දේ කියන එක. You can choose what you like. ඔයාට පුළුවන් ඔයා කැමති දේ තෝරා ගන්න. You can choose what you like. what කියන්නේ දේ හෝ දේවල් කියන එක. ඔයා කැමති දේ ඔයාට තෝරා ගන්න පුළුවන්. You can choose what you like. CHOO චූ කියලා ඇදුණා. දැන් මේ වචනේ ROT කියලා આવුත් ROT කියන්නේ rot. rot කියන්නේ කුණු වෙනවට ක්‍රියාපදයක්. කුණු වෙනවට ක්‍රියාපදය අපි භාවිතා කරනකොට අතීත කාලයේ භාවිතා කරන්නේ rotted කියලා. කුණු වුණා. rot වල අතීතය භාවිතා කරනවා rotted කියලා. rot මොන හරි දෙයක් කුණු වුණා නරක් වුණා කියලා කියන්න තමයි rot කියන වචනේ අපි භාවිතා කරන්නේ. ඒතර එතන ඕ අකුරෙන් ආවේ හොයන්නේ શબ્දේ. මේකේ past participle අවස්ථාව අපි භාවිතා කරනවා rotten කියලා. past participle අවස්ථාව rotten. ROTTEN. මේ past participle එක නාම විශේෂණයක් ලෙස යොදන්නත් පුළුවන්. ඒක විස්තර කරන පදයක්. යම් දෙයක් කුණු වෙලා නම් විස්තර කරන්න අපි කියනවා it is rotten කියලා. it is rotten. ඒක කුණු වෙලා.
මාළු ටිකක් වෙන්න පුළුවන් එළවලු ටිකක් වෙන්න පුළුවන් ගෙදර ගෙනාපු දෙයක් කුණු වෙලා නම් it is rotten. එතකොට t අකුර ඩබල් වෙනවා. දැන් ස්පෙලිං වල ඩබල් වෙන අවස්ථා අකුරක් ඩබල් වෙන අවස්ථා පාඩම් කරලා මතක තියාගන්න. R O double T E N. එතකොට ට් කියලා શબ્දයක් ඇහෙනවා නම් en එනවා අගට. T E N උනොත් දැන් t අකුර ඩබල් වීම නම් පාඩම් කරලා මතක තියාගන්න වෙනවා. R O double T E N rotten. It is rotten. ඒක කුණු වෙලා. එළවලු ටිකක් මාළු ටිකක් ගෙදර ගෙනාපු දෙයක් කුණු වෙලා නම් it is rotten කියලා. ඒ කියන්නේ it is කෙටි වුණාම it's වෙනවා. I අකුරයි T අකුරයි උඩින් කම S අකුරයි. It is rotten. ඒක කුණු වෙලා. It is rotten. ඉතින් අද සාකච්ඡාවේදී විශේෂයෙන් අපි මතක් කළා ඔබට ඌ කියලා ඇදෙන තැන් පිළිබඳව ඩබල් ඕ වලින් ඒ ඌ කියන ඇදීම ලැබෙනවා. සමහර තැන්වල ඕ අකුර විතරක් ඇවිල්ලත් ඌ කියලා ඇදීමක් එනවා. ලූස් වගේ වචනවල නැති වෙනවා ලූස් LOS. ඒ වගේම සමහර තැන්වලදී ඩබල් ඕ ආවත් උයන්න විතරයි ශබ්ද වෙන්නේ. BOOK book පොත. දැන් හූ කියනවට HOOT හූට් වෙනවා. එතන ඩබල් ඕ ආවම හූ කියලා ඇදෙනවා. මූන් වල ඩබල් ඕ ආවම ඇදෙනවා. MOON මූන්. මංකොල්ල කනවා කියනකොට ලූට් ඩබල් ඕ ඇවිල්ලා ඇදෙනවා. LOOT ලූට්. එකාගෙන නමක් ලියනකොටත් අපිට පුළුවන් ඩබල් ඕ යෙදීමෙන් ඒ ඌ කියන શબ્දය ලබා ගන්න. චූලා කියලා ලියනවා නම් CHOOLA චූලා. සමහරු චූලා ලියනකොට CHU ලියන අයත් ඉන්නවා. ඒකත් හරි. CHULA චූලා ලියන්නත් පුළුවන්. ඉතින් අද මීට වඩා අපි කතා කරන්නේ බොහොම සරල වචන පෙළක් ස්පෙලිං අමුණන ආකාරය අපි සාකච්ඡා කළේ. හෙටත් දවල් 12:45ට සජීවීව මා ඔබ හමුවට එනවා. ඉංග්‍රීසි වචන වලට අකුරු ගලපන ආකාරය කියා දෙන්නට. අද සවස් 6ට අපේ ධනාත්මක චින්තන දේශනය සවස් 6:45ට ඉංග්‍රීසි ගීත පුහුණු කරන වැඩසටහන අනිවාර්යෙන් සජීවීව සම්බන්ධ වෙන්න. Wish you all the best.